බුදු හිමියනි අප කෙරෙහි අනුකම්පාවෙන් සමන්ත කූටය වෙත වඩිනු මනවි. බුදු හිමියන් සමන්ත කූටයේ ශ්‍රී පාදය තැබීමෙන් පසු සමන්ත කූටය කාලාන්තරයක් තිස්සේ මිනිසුන්ගෙන් සැඟව තිබුණා. සිව්හෙළ වංශය අපි අද ඔයාලට ඉදිරිපත් කරන්නේ ශ්‍රී ලංකාවේ වැදගත්ම ස්ථානයක් වෙන ශ්‍රී පාදස්ථානය ගැනයි. නිශ්ශංක මල්ල රජතුමා ශ්‍රී ලංකාව පාලනය කරන කාලයේ ඔහුට ශ්‍රී පාදස්ථානය පේනමානයේ රාජකීය උද්‍යානයක් තිබුණලු. එම උද්‍යානයේ හැම රැකම මල් අතුරුදන් වෙන බව උයන්පල්ලා රජතුමාට පැමිණිලි කරලා තියෙනවා. මේ ප්‍රශ්නය නිසා නිශ්ශංක මල්ල රජතුමා මල් හොරු අල්ලා දෙන කෙනෙක්ට තෑගියන බව පවසා අනබෙරකරුවෙක් යවුව බව තමා එම කතාවේ පැවසෙන්නේ. මේ ලංකාද්වීපයේ රජ කරන නිශ්ශංක මල්ල රජුගේ රාජ අනයි. උයන්පල්ලන් කිහිප දෙනෙක් හොරුන්ව සොයාගන්න උත්සාහ කළත් කිසිවෙකුට හොරුන්ව සොයාගන්න හැකි වෙලා නැහැ. ඒ අතරේ එක්තරා මිටි මිනිසෙක්ට මේ ගැන දැනගන්න ලැබිලා තියෙනවා. ඒ නිසා රජතුමා උද්‍යානයට එන දවසක් බලලා මිටි මිනිසා රජතුමා මුණ ගැහිලා තියෙනවා. රජතුමනි, මම ඔබ වහන්සේ යමුනේ මල් සොරාව සොයාදීමටයි. ඔබ වැනි මිටි අයෙක් කෙසේ සොරුන් අල්ලන්නද? රජතුමනි, මාහට සොරුන් ඇල්ලිය නොහැකි නම් මගේ හිස ගසා දමන්න. එසේනම් ඔබව අද සිට මෙහි උයන්පල්ලා ලෙස පත් කරනවා. නමුත් ඔබට සොරුන් ඇල්විය නොහැකි නම් ඔබට මරණීය දණ්ඩනය. මිටි මිනිසා සොරුන් කවුරුදයි හඳුනාගෙන සැඟවී සිට එක් දෙවගණකගේ සලුවක් අල්ලාගත්තා. එසැනින්ම මිටි මිනිසාගේ ශරීරය සාමාන්‍ය මිනිසෙකු ලෙස වෙනස් වුණා. මාව අතාරින්න ඔබ කවුද? මම ඔබත් බොහරිමි. මම මේ උද්‍යානයේ උයන්පල්ලා. හැර නැවතියන් තී මල් සොරකම් කරන්නේ ඇයිද? මම මල් සොරකම් කරා නොවේ, මල් නෙලාගත්තේ බුදුන්ගේ සිරිපතුල වඩින්නයි. එසේනම් මාවත් ඒ වෙත රැගෙන යන්න. දෙවගණට හුරින් ඔහු අත තිබූ මල් සෙමෙන් ඔහු බිම හෙළුවා. සාදු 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 සාදු. ඉන් පසුවර දේවතාවිය ඔහුව උද්‍යානයට ඇරලවා පිටව ගියාය. ඔහු වහාම රජුන්ට මේ පිළිබඳ දැනුවත් කළා. මිටි මිනිසාගේ අලුත් ස්වරූපය ගැන දැනගත්ත රජතුමා මේ පිළිබඳ සොයා බලන්න රාජකීය උද්‍යානයක ගියා. උයන්පල්ල, ඔබට කුමක්ද සිදු වූයේ? ඔබ සම්පූර්ණයෙන් වෙනස් වී ඇත. රජතුමනි, සිදු වූ දෙය මටද අදහාගත නොහැක. රාත්‍රියේ දිව්‍යාංගනාවන් මල් උයනෙන් මල් නෙලනවා. ඉන්පසුව රාත්‍රියේම අරපේන ශ්‍රී පාද පද්මය වන්දනා කරනවා. මම සගවී සිට දෙවගණකගේ සේලයේ එල්ලි ගොස් මමද බුදුන්ගේ ශ්‍රී පාද පද්මය වන්දනා කළා. මම දෙවගණගේ සේලයේ එල්ලි යන මොහොතේ මමත් මල් රැගෙන ගියා. පාර සොයා ගැනීමට එම මල් එකිනෙක මා බිම හෙළුවා. බොහෝ අගයි අපටත් පද්මය වන්දනා කළ හැකිද? එහෙමයි රජතුමනි, අපිටත් හැකි සිරිපා වඩින්න. එදා නිශ්ශංක මල්ල රජතුමා එතුළු පිරිස මල් වැටී ඇති පාර දිගේ පළමු වතාවට සිරිපා කරුණා කරන්න ගියා. මාර්ගය දුෂ්කර වුවත් රජුන් ඇතුළු පිරිස අපහසුතා මැද්දේම ශ්‍රද්ධාවෙන් ශ්‍රී පාදය තරණය කළා. සාදු සාදු සාදු. ශ්‍රී පාදස්ථානය වැඳ යලිත් රජුන් ඇතුළු පිරිස මාලිගාවට පැමිණියා. එමෙන්ම රජුන් කොටමිනිසාටද තෑගි භෝග ලබා දී ඔහුව සතුටු කළා. සැබෑ ශ්‍රී පාද පද්මය ගලකින් වසා එහි ආරක්ෂාව වෙනුවෙන් ඒ මත ශ්‍රී පාදයේම කැටයම් කිරීමට දායක වුණේද නිශ්ශංක මල්ල රජතුමා බව පැවසෙනවා.
ශ්‍රීපාදස්ථානය ගැන කතා කිරීමේදී සුමන සමන් දෙවියන්ට සුවිශේෂී තැනක් හිමි වෙනවා. ජනප්‍රවාදයේ කියවෙන්නේ බුදුන් වහන්සේගේ තුන්වෙනි ලංකා ගමනේදී සුමන සමන් නමැති සබරගමුවේ ප්‍රාදේශීය පාලකයා බුදුන් වහන්සේට කළ ආරාධනාවකට බුදුන් වහන්සේ සමනලකන්දී සිරිපා සලකුණ තැබූ බවයි. බුදුන් වහන්සේ සමන්තකූටය තරණය කරන අතරවාරයේ සමන් දෙවියන්ට අයත් දිවා ගුහාව හෙවත් භගවාලෙන නැමැති ගල්ලනේ දිවා විහරණයෙන් වැඩහිඳ සමන්තකූටය තරණය කළ බව පුරාවෘත්තයේ පැවසෙනවා. සිරිපා වන්දනාව හරියටම පටන් ගත්තේ කවදාද කියලා නිශ්චිතවම කියන්න බැරි වුණත් 11 වන සියවසේ ඉඳලා මේ ගැන පැහැදිලි සාක්ෂි හමු වෙනවා. ක්‍රිස්තු වර්ෂ 1055යි 1110 කාලයේ පොළොන්නරුවේ රජකරපු මහා විජයබාහු රජතුමා පිහිටවපු අඹගමුව සෙල්ලිපියේ මහා පරාක්‍රමබාහු රජතුමා ශ්‍රීපාදස්ථානය වෙනුවෙන් කළ සේවය ගැන සඳහන් වෙනවා. ඒ වගේම නිශ්ශංකමල්ල රජතුමා ගැන ජනප්‍රමාදයේන අපි කියපු කතාවත් හරිම අපූරුයි. මහා විජයබාහු රජතුමාගෙන් පස්සේ කීර්ති ශ්‍රී නිශ්ශංකමල්ල, දෙවන පැරකුම්බා, දෙවනි විමල ධර්මසූරිය, ශ්‍රී වීර පරාක්‍රම නරේන්ද්‍රසිංහ වගේ රජවරු වගේම රාජ්‍ය නායකයොත් මේ පූජනීය ස්ථානය වැඳ පුදාගත් බවට ඉතිහාසයේ ලියවිලා තියෙනවා. සිරිපාදය ගැන විවිධ ආගම්වල විවිධ මත තියෙනවා. ඉස්ලාම් භක්තිකයන් විශ්වාස කරන්නේ තමන්ගේ පව් සෝදාගන්න ආදම් සමනල කන්දේ තනි පාදයෙන් හිටගෙන හිටපු නිසා ඒ පාසලකුණ ඉතිරි වුණා කියලා. ඒ වගේම හින්දු භක්තිකයන් විශ්වාස කරනවා ශිව දෙවියන් තමන්ගේ තාණ්ඩව නර්තනය කරපු වෙලාවේ මේ පාසලකුණ සටහන් වුණා කියලා. හැබැයි මේ කතා දෙකේම මාණික්‍ය පාසලකුණක් ගැන සඳහන් වෙන්නේ නැති නිසා බෞද්ධ ජනප්‍රවාද එක්ක බලද්දී මේ මත දෙකම අපිට බැහැර කරන්න සිද්ධ වෙනවා. සිරිපා කරුණා කරපු පළමු විදේශිකයා කවුද කියලා ඔබ දන්නවාද? ඒ තමයි මහා ඇලෙක්සැන්ඩර් රජතුමා. පර්සියන් ජාතික අසරාජ් කියන කවියා මේ ගැන තමන්ගේ නිර්මාණවල සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ඉතිහාසය පුරාම ලෝක ප්‍රකට දේශ ගවේෂකයෝ සිරිපාදේ තරණය කරපු බවට සාක්ෂි හමු වෙලා තියෙනවා. සිරිපාදේ යන්න ප්‍රධාන මාර්ග දෙකක් තියෙනවා. ඒ තමයි හැටන් පාර සහ රත්නපුර පාර. අතීතයේ ඉඳලම මේ ගමන හරිම දුෂ්කරයි. ඒ නිසා මිනිස්සු ගියේ කණ්ඩායම් වශයෙන්. මේ කණ්ඩායම් වලට අපි කියන්නේ නඩය කියලා. නඩේ ප්‍රධානියා තමයි නඩේ ගුරා. මුල්ම වතාවට සිරිපා කරුණා කරන අයට අපි කියන්නේ කෝඩුකාරයෝ කියලා. මේ ගමනේ තියෙන වෙහෙස මහන්සිය නිවාගන්න බෙතිමතුන් බුදුගුණ කියමින් සහ සීපද කවි කියමින් යෑම අදටත් දකින්න ලැබෙන සුන්දර දසුණක්. ඔබ නල්ලතන්‍ය පාරෙන් යනවනම් ඔබට මේ ස්ථාන පිළිවෙලින් හමු වෙනවා. නල්ලතන්‍ය, මකරතොරණ, ජපන් සාම විහාරය සහ සාම චෛත්‍ය, සීතගංගුල, වෙහෙස නිවන අම්බලම්, ඉන්දිකටුපාන සහ හැරමිටිපාන, මහාගිරිදඹේ, ශ්‍රීපාද ස්ථානය. කෝඩුකාරයෝ යද්දී හැරමිටියක්, ඉන්දිකටු සහ නූල් අරන් යන එක සිරිතක්. ඒ වගේම උඩමළුවට ගියාම තමන් සිරිපාදය වන්දනා කරපු වාර ගණන අනුව ගාන්ටාරය නාද කිරීම හැමෝම කරන සාමාන්‍ය සිරිතක්. අදටත් බොහෝ දිනෙක පිළිපොදින ලස්සන සිරිත් කිහිපයක් තියෙනවා. නල්ලතන්නියට ආපු ගමන් බැතිමතුන් මුලින්ම කරන්නේ සුමන සමන් දේවාලයේ පඬුරක් ගැට ගහලා සිරිපා මළුව දෙසට හැරිලා නලල බිම තබා වැඳ ආශිර්වාද ලබා ගන්න එක. ඊට පස්සේ සීතගඟුලෙන් නා පිරිසිදු වෙලා තමයි ඉහළට නගින්න පටන් ගන්නෙ. මේක ශරීරයේ වගේම හිතත් පිරිසිදු කර ගැනීමේ චාරිත්‍රයක්. සිරිපාදය ආරක්ෂා කරන්නේ සමන් දෙවියන් සහ එතුමාගේ පිරිවර කියලා ජනයා අතර දැඩි විශ්වාසයක් තියෙනවා. ඒ පිරිවර අතර සියවටුක යක්ෂයා කියන බලවත් යක්ෂයෙක් ගැනත් කියවෙනවා. සමහරු විශ්වාස කරන්නේ මේ ඉන්නේ මහසෝන් යක්ෂයාම තමයි කියලා. ඉතින් යාළුවනි, මේ විදියට තමයි භක්තියයි විශ්වාසයයි ඉතිහාසයයි එකට මුසු වෙලා සිරිපා කරුණාව අපේ ජීවිතවලට බැඳිලා තින්නේ.
ලබනවතාවේ ඔබ සිරිපා කරුණා කරද්දී මේ දේවල් ගැනත් පොඩ්ඩක් හිතලා බලන්න. වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, යාළුවන්ට බලන්න ෂෙයාර් කරන්න. මේ වගේ තවත් තොරතු AI නිර්මාණ විදියට දැනගන්න අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඔබ සැමට සමන් දෙවි පිහිටයි.